ෂැගි අපා තියපු සුරපුරේ යන අතරතුරේ මේ කෑමට නම් දාන්න ඕන යා ලුහුරේ. හොඳේ ඔන්න කීවා මේ කෑම මෙනු එක තියෙන්නේ මෙහෙ විතරයි. හෙව්වත් ලංකාව පීරා මේ කෑම එක තමයි rich dad express seafood rice එක. හලෝ, මේකට සීෆුඩ් ජාති ඇඩ් වෙලා රස්සට ක්‍රැබ් කෙනෙක් එක්ක තමයි පිළිගන්වන්නේ අපිට. නන් දෙසින් හොයනවා. මං ඉතින් කියනවා මේ සීෆුඩ් රයිස් එක මේ ගානට අත උඩින්ම වටිනවා ඇයි මේක උනේ රුපියල් 2100ක් විතරයි. මෙයාලගේ මෙනු එකේ ඊළඟ කෑම එක පෝලෝ වලා. ඒ කියන්නේ මේ කෑම එක මේක වෙනස්ම චිකන් කොත්තුවක් යාළු. මේක මැද්දේ ලොකු ඔම්ලට් එකක් තියලා ඒක මැද්දේ චිකන් බ්‍රෙස්ට් එකක් තියපු රස කියන්න තේරෙන්නේ නැති අමුතුම චිකන් කොත්තුවක් රුපියල් 1900ක් වුණා. වාරෙට වාරෙට වෙස්ටර්න් ආරෙට ආස සෙට් එකට මෙන්න වෙස්ටර්න් ගම්පහට ඩ්‍රින්ක් එකක් දාන ගමන් පෝක් රිබ් විත් මෑෂ් පොටෑටෝ මේක රුපියල් 2900ක් වුණා. පෝක් රිබ් විත් ගාලික් රයිස් එක රුපියල් 2500යි. අපි ගනිපු බීෆ් ස්ටේක් එක 3000යි. මෙන්න හතරකට දෙන කුල්ල පහකට කන්න පුළුවන් එන්න. මේ සුපිරිම කුල්ල එක්ක කෑමට කලින් ඩ්‍රින්ක්ස් හතරක් දෙනවා. මේ කුල්ලට ඇඩ් වෙන්නේ චිකන් බ්‍රෙස්ට්, බැදපු මාළු, ඉස්සෝ, දැල්ලෝ, තලපත්, සොසේජ්, බුල්සයි මේ හැම දේම එක්ක. මේ කෑම එක කෑවම ඩෙසර්ට් එකට අයිස්ක්‍රීම්, වටලප්පන්, ජෙලි මේ කැමති දෙයක් ලැබෙනවා ඔයාලට. ෆ්‍රී යාළු හොඳේ ෆ්‍රී ෆැමිලි එක පිටින් ඇවිත් කාලා බීලා විනෝද වෙන්න. සුපිරි ප්ලේස් එක. මේ ඔක්කොටම ගියේ රුපියල් 6000යි. අවසන් සටන ඩාන්සින් අලි බබා සිසිලියන් ප්ලේට් එකේ ගේනවා මේ දුම දදා. මේකට ඇඩ් වෙනවා මික්ස් පැස්ටා එකක්, රයිස් එක, ඒ වගේම කොත්තුවක්. මේ කෑම තුනටම මීට් අයිටම්ස් යනවා. චිකන් ඒ වගේම ෆ්‍රයිඩ් එග් සහ සොසේජ්. මේ කෑම එක 2 පෝෂන් යන්නේ යාළු. ඩෙසර්ට් දෙකක් ලැබෙනවා, අයිස්ක්‍රීම් හරි වටලප්පන් හරි. මේක උනේ රුපියල් 3250ක් විතරයි. ගම්පහ යක්කලවට මේ අලුතින් ඕපන් වුණු සුපිරි රෙස්ටුරන්ට් එක. එකෙන්ම රෙකමන්ඩ් කරනවා. වැඩි විස්තර සඳහා එයාලගේ නම්බර්ස් දාලා තියෙනවා, කතා කරලා බලන්න. මේ වගේ රස පිරුණු ප්ලේස් තියෙනම් ෂැගියට කතා කරන්න ඕනේ. ෂැගියා එනවා එතෙන්ට පෙන්නනවා මුළු ලෝකෙටම. ෆලෝ කරන් යන්න හලෝ..